ඉතින් ඔයගොල්ලෝ ආයුබෝවන් කියලා පිළිගන්නවා එඩියුනෙටික් නවියා YouTube channel එකේ එඩියුනෙටික් නවියා එඩියුනෙට් නවියා ඕනෑම කියා ගන්න. ඉතින් මේ channel එකේ තවත් brand new video එකක් තමයි එකතු වෙලා ඉන්නේ. අද අපි කරන්න යන්නේ function එකක් create කරන එක. ඔයගොල්ලෝ දන්නා මම මෙහෙම කිව්වොත් digital right කියලා ඔයගොල්ලෝ ලියනවා. මොකක්ද ඒ ලියන්නේ කියලා දන්නවද? ඒ ඔයගොල්ලෝ ලියනව නෙමෙයි. මේ ඔයගොල්ලෝ function එකට call කරනවා. එහෙම නැත්නම් මෙන්න මෙහෙම කියලා හිතන්න. ඔෆිස් එකක් තියෙනවා. හරිද? ඔෆිස් එකට නම්බර් එකක් තියෙනවා. ඔයගොල්ලෝ නම්බර් එකට කෝල් එකක් ගන්නවා. අන්න ඒ වගේම තමයි. මේකට නේම් එකක් තියෙනවා. අපි නේම් එකට කතා කරනවා. ඒ කියන්නේ ඕන දැන්දි කතා කරනවා. අපි මේ ස්විස්ලන්තේ දැන් කතා කරන්නේ ඒකට බෝට් එකක් එවන්න කිව්වොත් ඔන්න ඔය වගේ. මං කිව්වේ එන්නේ අදහස. ඒ කියන්නේ අර අතන ඉඳලා මෙතනට මෙන්න මේක කෝල් කරනවා වගේ එකක් තමයි වෙන්නේ. ඉතින් මේ digital right කියන function එකේ වෙන්නේ මම ඉස්සරහට අරන් එන්නම්. අපි digital right නැතුව code LED එකක් on කරලා බලමු. හරිද? බලමු අනිවාර්යෙන්. ඉතින් මම බලන්න මේ වීඩියෝ එකේ පුළුවන් වුණොත් ගන්න නැත්නම් මම මේ වගේ පොඩි simple කෙටි videos දාලා ඊළඟ next video එකේදී මම මෙන්න ඒ වගේ lesson එකක් අරන් එන්නම්. ඉතින් එන්නේ වගේ ඒ lesson එක call කරන එක තමයි කරන්නේ parameters ටිකක් දාලා. ඉතින් මම අද කියලා දෙන්නේ අපි අද හදමු blink කියලා function එකක්. මෙහෙම function එකක් නෑනේ. එකක් තියෙනවා void setup එකක් තියෙනවා void loop. අපි මේ blink function එක හදලා LED එක on off කරලා බලමු. ඉතින් ඔන්න ඔක තමයි අද කරන්න යන්නේ. ලේසි වැඩක්. එහෙනම් ඉතින් මම කියවුවොත් මේ ටියුටෝරියල් එක දිග වෙනවනේ. මම කටවා ගන්න ස්ක්‍රීන් එකේදී යම්මෙමු. ස්ක්‍රීන් එක කියලා දෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සුබ දවසක්. Audio Jungle. හරි ඉතින් මම ප්‍රසන්ටේෂන් එකට ඇතුළේ තියෙනවා. මෙන්න මේ ෆොටෝ එක නම් ගත්තේ ඩයි ගීක් කියලා එකක්. ඒ කියන්නේ මට මේක හදා දෙන්න නම් වෙලා තිබුණේ නැහැ. මම සර්ච් කරාට ආවෙත් නැහැ. ඉතින් මේ channel එකේ තිබ්බ හින්දා මෙන්න මේ වගේ වීඩියෝ එකක් කරලා ඉතින් ඒකේ තිබ්බ ප්‍රසන්ටේෂන් එක තමයි මේකේ තියෙන්නේ. මම ඒක link එක දාලා තියන්නම් පුළුවන් වුණා. ටීම් එකක් කරන Arduino channel එකක්. ඉතින් මම පොඩි අදහසක් දෙන්නම් මොකද්ද මෙන්න මේකෙන් වෙන්නේ කියලා. ඉතින් මම මේ කියලා දෙන්න ඕන විදිහකට Arduino අපි digital right නොතිය කොහොමද මේ වගේ blink කියලා එකක් දීලා වැඩේ කරගන්න කියලා අපි delay එක මුලින්ම දීලා දිනවා. ඊට පස්සේ මෙන්න මෙතන බලන්න. මම මෙතන ඇදලම් පෙන්නන්නම්. මේක දන්නවා. මේක මොකක්ද? දන්නේ නැහැ. මේක මොකක්ද දන්නා. මෙන්න මේක දන්නේ නැහැ. ඉතින් මෙන්න මෙහෙමයි ඕක වෙන්නේ. මෙන්න මෙතන දීලා තියෙනවනේ මෙන්න මෙතනට කියලා. ඒ කියන්නේ මොනවද කියලා මම බලන්න. මෙන්න මේක මෙතනට යනවා. මෙන්න මෙතන blink කියලා එක දුන්නාට පස්සේ එන්නේ එක හොයාගෙන යනවා තැන. එතන මෙතන void loop කියන තැනට යනවා. අපි ඒකට void කියලා දීලා blink කියලා කැමති name එකක් දීලා වැඩේ කරගන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් basic function එකක් වගේ. ඒක ඇතුළට ගිහිල්ලා අපි එතන දෙනවා අර digital white එක කියන්නේ වෙන්න ඕන වැඩ ටික දෙන තැන. ඉතින් මෙතන අපි දෙනවා on කරන්න කියලා, ඊට පස්සේ delay ඉන්න කියලා, ඊට පස්සේ off කරන්න කියලා, ඊට පස්සේ ආයි ඉන්න කියලා. ඉතින් ඔහොම කරාට පස්සේ මෙන්න මෙතෙන් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතෙන් දාවට පස්සේ මෙන්න මෙහෙම ආයි මෙතෙන් දෙනවා. ඉතින් ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට යනකොටත් ඒක call වෙලා වැඩ ටික වෙලා තියෙන්නේ. ඉතින් ඔගේ තව දෙයක් කියන්න තියෙනවා මේක රිටර්න් කරන්න. අපිට පුළුවන් මෙන්න මෙතනින් යම් පැරාමීටර් එකක්. අපිට පින් එකක් උනත් දෙන්න ගන්න පුළුවන්. නමුත් මම ඒක දීලා නැහැ. අනික මම මෙතන දෙන්න කැමති එක දෙන්න පුළුවන්. මෙතන දෙක දුන්නොත් මෙතනට ඩොට් එක වැටෙන්න හදන්න පුළුවන්. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඕගොල්ලෝ මෙතනින් මෙහෙම තියලා මෙතනින් ගන්නකොට මෙන්න මෙතන බ්‍රැකට් ඇතුලේ මෙන්න මෙතන බ්‍රැකට් ඇතුලේ පැරාමීටර් කරන්නේ පැරාමීටර් එක මෙතනට assign කරන්න. අපි මුලින්ම බලමු අරකට එකට කරන්නේ කොහොමද කියලා. ඉතින් ඊට පස්සේ ආයි delay වෙනවා. ආයි call වුණාට පස්සේ ආයි යන්නේ මෙතනට වැඩ ටික කරනවා. ඔහොම කරලා මෙන්න මෙතනට ආයි එනවා. ඉතින් මේක loop එක ඇතුළේ තිබ්බොත් ආයි ඒක loop වෙනවා. ඔන්න ඕක තමයි basic idea එක. අපි දැන් බලමු කොහොමද මේක code කරගන්නේ කියලා. බලමු. අපි මේක මෙහෙම කරගමු. හරි.
අපි මෙන්න මේක delete කරගමු. මේකත් අයින් කරගමු. අපි මෙතනින් define කරගමු. මුලින්ම මේ pin mode එක හදාගමු. ඉතින් මේ pin mode කියලා ඔයගොල්ලෝ කතා කරන්නේ function එකකටමනේ. මේ function වලින් තමයි ගොඩක් ඔයගොල්ලෝ coding කිව්වට coding නෙමෙයි දැන් තියෙන්නේ function. මේ function වලින් ගිහිල්ලා තමයි coding call වෙන්නේ ගොඩක් දුරට. ඉතින් මම මෙතනින් දෙක කියලා දෙන්නම්. ඊට පස්සේ මම මේක output එකක් විදිහට දෙනවා. ඊට පස්සේ මම මෙතනින් එච්චර ගන්න තියෙන්නේ. අපි උඩින් define කරගමු. hash define pin සමානයි දෙක කියලා. එතකොට මෙතනින් දෙක දෙමු. එතකොට අපිට ලේසි වෙනස් කරන්න ලේසි. අපි මෙතනින් hash define අපි මෙතනින් delay කියලා දෙමු. delay එක නම් ඕනෙත් නැහැ. අපි මෙතනින් මෙන්න මේ විදිහට දීලා ඊට පස්සේ මෙතන void loop එක ඇතුළට යන්න කලින් මම මෙතනට ගිහිල්ලා void කියලා එකක් හදා ගන්නවා. හදාගෙන මම මෙතනින් දෙනවා l අපිට blink කියලා දෙන්න පුළුවන්. ඔහොම දෙනාට වැඩි මම දෙන්නම් මම මෙතනින් දෙන්නම් මොකද්ද LED කියලා. ඊට පස්සේ බ්‍රැකට් එකක් දාලා ඊට පස්සේ මෙහෙම කරලා ඔන්න ඔහොම දාන්න. ඊට පස්සේ මම මෙතනින් digital වගේ blink code එක තියා ගන්නවා. අයියෝ digital right real right කියලා දීලා මම මෙතනින් දෙනවා pin hi කියලා. ඊට පස්සේ මම මෙතනින් delay එකකුත් දෙනවා. මම මෙතනින් delay එකක් දෙනවා. තප්පර එක. අයියෝ මේක හින කම්මැලි වැඩ. කරපු කෝඩ් එකක් ආයි කරන්නේ. ඉතින් මම මෙතනින් ඊට පස්සේ මෙතනින් ලොග් කියලා දෙනවා. දාන්න කෝඩ් එක ඕන කෙනෙක් මේක නම් දන්නා. හරි. ඔන්න ඔක ඔහොම වුණා. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ හිතනවා මෙන්න මේ LED කියලා තියෙනවා මේකට පස්සේ මේකට යනවා කියලා. කිසිසේත්ම ඔයගොල්ලෝ හිතන්නේ false. අපි ඒක කෝල් කරන්න ඕනේ. ඒ කියන්නේ බටන් එකක් ක්ලික් කරාමනේ ලෝඩ් වෙන්නේ නැතුව ගියපු ගමන් මොනවත් නොකර ඔළුවෙන් හිතුව ගමන් යන්නේ නැහැ නේ. අන්න ඒ වගේ තමයි. මම මෙතනින් කෝල් කරනවා LED කියලා එකක්. බ්‍රැකට් එක දාලා එන්න මෙහෙම තියෙනවා. හරි. දැන් මෙහෙම කරලා බලමු. control A ගහලා C ගහලා copy කරනවා. ඊට පස්සේ මම යනවා Tinkercad එකට. ඊට පස්සේ Arduino board එක කරන් තියෙනවා. මම මෙන්න මෙහෙම මේකක් ගන්නවා. ඊට පස්සේ LED එකක් ගන්නවා. මොන අවුලක්ද මන්ද? LED එකක් ගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේක මෙහෙම සම්බන්ධ කරගෙන මම මෙන්න මේ ඍණාග්‍රේ තමයි මේ. මෙන්න මේ ඍණාග්‍රේ මෙන්න මෙහෙම අරන් ඇවිල්ලා මෙන්න මෙතනට දානවා. ඒක කළු විදියට දෙනවා. ඊට පස්සේ මම මෙන්න මේක අරන් ඇවිල්ලා මෙන්න මෙහෙම අරගෙන මෙන්න මෙහෙම දීලා define කරගත්ත දෙකනේ දෙකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මම මෙතනින් red විදියට එක select කරගන්නවා. දැන් අපි කෝඩ් එක හරි පොඩ්ඩක් simulation කරලා බලමු. pitch එනවද කියලා. හරි. මේවා ටික අයින් කරමු. දැන් බලමු. ඒ පාර ඒ මගුල. හරි. මේක වැඩක් නැහැ. කොහොම හරි වැඩේ නම් හරියනවා කියලා දන්නවා. මේක හිස් තියෙනකොටත් වෙනවා. හරි. මම මේක paste කරගන්නවා. දැන් මම start simulation දෙනවා. මේක දෙන්න බැරි වෙලා sorry සම්මේ හරි වැඩද යේ ඔන්න වැඩ errors ටිකක් ආවා මම අර define කරමු ඔයගොල්ලෝ දැන් මට define කියන එක අල්ලන්නේ නැහැ වෙනදාට int එකක් ගන්න ඕනේ දැන් බලන්න ඕගොල්ලෝ මේක මෙන්න බලන්න හොදට දැන් මම ලොකුම කරලා තියෙනවා පුළුවන් උපරිම මේ බලන්නකෝ ඒක වැඩ කරනවා
දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති. ඒ කියන්නේ මෙන්න මෙතනින් මම කෝ ලිව්ව එක හැබැයි මෙහෙම void LED තිබ්බ කියලා ඒක කවදාවත් හරි ගන්න ඕන නම් මම මෙන්න මේක අයින් කරලා පෙන්නන්නම්කෝ. දැන් වැඩ කරනවද කියලා මට කියන්න. නෑනේ. ඉතින් ඒකට අපිට අනිවාර්යෙන් අරක මෙතනදී කෝල් වෙන්න ඕනේ වෙනවා. sorry. අයියෝ sorry. ඔන්න ඔහොම තියෙන්න ඕනේ නෝ. ඉතින් ඒක දැන් සාර්ච් සිමුලේෂන් කරොත් මෙයා වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට අයිඩියා ගෙන මේ LED කියලා වෙනම ෆන්ක්ෂන් එකක් නෑ කොහෙවත්. මම මෙතනින් ඕනනම් 2000ක් දාලා මම මෙතනට 500ක් දීලා පෙන්නන්න. start simulation දෙන්න. එතකොට බලන්න ඕන් වෙලා ඉන්නවා මේක. ලස්සනයි නේද? ඉතින් ඔන්න ඒ විදිහට ඔක වැඩ කරනවා. මම හිතනවා ගොඩාක් වැදගත් වෙන්නේ නැති කියලා මේක. ඉතින් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් ලයිට් පැටර්න් එකක් හදද්දි මගෙන් මාල්ලියලා එහෙම ගොඩාක් හදන කට්ටිය අහුවා. ලයිට් පැටර්න් හදද්දි පිළිවෙලට යන්නේ කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ වගේ විදිහට ෆන්ක්ෂන් විදිහට කැටගරි කරලා අන්තිමේදී ඒවා ඔයාලට ඕන විදිහට කෝල් කරන්න. ඕනනම් for loop එකක් දාලා කෝල් කරන්න. while එකක් දාලා කෝල් කරාට පස්සේ ඒක දිගට loop වෙනවා. ඒ මොන එක දේවල් කරලා බලන්න. ඉතින් මම මේවා කරන්න. ඉතින් මට මේක මතක නැහැ. නමුත් අපි ඒක දීලා බලමු. ඉතින් මට කියන්න තියෙන්නේ ඕගොල්ලන්ට අර අනිත් විදිහට කරන්න විදිය වුණා. මට ඒ විදිය හරියට මතක නැහැ. මම ඉස්සරහට මගේ වෙබ්සයිට් එක රිලීස් ගන්න දැන් ඉන්නවා. ඒකේ පෝස්ට් එකක් යද්දී වෙන විදිය හරියට පැහැදිලි කරලා දාන්න. ටියුටෝරියල් එකක් වගේ මම මේ ටියුටෝරියල් එකක් දාන්න. මේ දෙක යූස් කරලා ඕගොල්ලන්ට ගොඩාක් වැඩ කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් මම අද සයින් අවුට් වෙනවා. මම Navindu Jayawardena Edunative Navya YouTube channel එකේ